ලංකාවට ආපු පළවෙනිම Hummer EV SUV එක තමයි මේ තියෙන්නේ. අපිට මේක හම්බෙන්නේ side opening power tailgate එකක්. 22-inch wheel එකක් තියෙන Hummer EV කියන branding එකත් එක්කම ලස්සන wheel එකක් හම්බ වෙනවා. disc brake මේක හම්බෙලා තියෙනවා. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් නේද? air suspension එකේ size එක කොයි වගේද කියලා. Hummer EV එකෙත් අපිට හම්බෙන්නේ shark fin antenna එකක් ඒත් එක්ක මේ lights තුනත් එක්කම අපිට cameras දෙකක් මෙතනින් සහ මෙතනින් feature කරලා තියෙනවා. අපිට මේ වගේ spare wheel cover එකක් හම්බ වෙනවා Hummer EV කියන branding එක සහ මේ තියෙන iconic design එකත් එක්ක GMC logo එකත් එක්කම අපිට හම්බ වෙනවා LED tail lamp එක. පොඩ්ඩෙන් මෙහෙම බලන්න නෙවෙයි මේක live experience කරන්න chance එකක් දුන්නොත් එනවද? Hummer EV විතරක් නෙවෙයි මේ වගේ Camaros, Ford, GMC pickup trucks, XUVs ගොඩක් experience කරන්න chance එකක් ඔයාලට තියෙනවා. Autogroup එකට ඇවිල්ලා මේ වාහන experience කරලා factory එක බලලා lunch එක අරන් merch එකක් දිනාගෙන යන්න ඔයගලන්ට පුළුවන් මෙන්න මේ golden ticket එක දිනා ගන්න. ඔයගලන්ට මේ golden ticket එක win කරන්න තියෙන්නේ පොඩිම දේවල් ටිකක්. ඔයගලන්ට පුළුවන් Autogroup YouTube channel එක subscribe කරන්න, ඒකේ screenshot එකක් කරන් ඔයගලන්ගේ social media වල share කරන්න Autogroup එක tag කරලා ඊට පස්සේ Auto Hub එක subscribe කරන්න. ඉතින් ඒ දෙක කරාට පස්සේ ඔයාලට පුළුවන් raffle draw එකට enter වෙන්න. වාහන පිස්සන්ට මේක ගෝල්ඩන් ටිකට් එකක් වෙන්නේ ඇයි? විශේෂම දේ තමයි Auto Group එකේ මේ වෙනකන් ෆැක්ටරි විසිට් එකක් කාටවත්ම දීලා නැහැ. Auto Group එකේ එක්ස්පර්ට්ස්ලා හම්බෙලා මේ ෆැක්ටරි එකේ තියෙන දේවල් ඒගොල්ලන්ගෙන් දැනගන්න, ඉගෙන ගන්න පුළුවන්. Auto Group එකේ මෙන්න මේ වගේ මර්ච් එකකුත් ඕගොල්ලන්ට ගෙදර අරන් යන්න පුළුවන්. නෑ බඩගින්න ඉන්න දෙයක් නෑ. ඔයගලන්ට ලන්ච් එකයි වගේම ට්‍රාන්ස්පෝර්ට් උත් මේ ගෝල්ඩන් ටිකට් එකෙන්ම ඔයගලන්ට හම්බ වෙනවා. බය වෙන්න එපා. Hummer EV එකේ ෆුල් රිවිව් එකත් ඉස්සරහට අරගෙන එනවා. ඉතින් වීඩියෝ හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඉතින් මේ chance එක එහෙම නැත්නම් මේ ෆැක්ටරි ටූර් එකේ chance එක Auto Hub එකේ වීඩියෝ බලන්න ඕගලන්ට